අද වීඩියෝ එකෙන් අපි අන්බොක්ස් කරන්නේ මෙන්න මේ TikTok Lite එක. මේ TikTok Lite එක පස්සේ TikTok Lite එක පෙට්ටිය ගත්තාම මෙහෙම තියෙන පෙට්ටිය. එහෙනම් අපි වීඩියෝ එක අන්බොක්ස් කරමු. පෙට්ටියෙන් එළියට ගත්තාම මේක මේ පොලිතින් එකක් අස්සේ දාලා තියෙනවා. එහෙනම් අපි පොලිතින් එක ගලවගමු. මේ තියෙන අපේ TikTok Lite එක මේක තමයි තියෙන පොල් හොඳයක්. හැම කැල්ලක් හම්බ වෙනවා අපිට. ආයෙ වයර් එක තියෙනවා. මේක USB port එකක් තමයි තියෙන්නේ. මේක මං ගත්තේ මේ ලයිට් එක විතර ඔයාලා මේක ට්‍රයිපෝඩ් එකත් ඕන නම් ගන්න පුළුවන්. ලයිට් එක ගද්දී මං ලයිට් එක නම් වුණේ රුපියල් 2500 පමණ. ට්‍රයිපෝඩ් එකත් එක්ක ගද්දී ලයිට් එක ඔක්කොම පුල් කට්ටලා හැම රුපියල් 5200 වැනි මුදලක් වැය වෙනවා. මේ වගේ කැල්ලක් හම්බ වෙනවා. තව මේක අංශක 360 කරකවන්න පුළුවන්. මෙතන සුද්ධියකට බෝලයක් තියෙන යාළුවනේ. ෆෝන් චාර්ජර් එක තියෙනවා මෙතන. ෆෝන් චාර්ජර් එක මම මේ USB port එක මේකට ගහන්න හදනවා. හරි ගැහුවා ස්විච් එක දැම්මා. එතකොට තමයි මේ වගේ එකක් තියෙන රිමෝට් එක. ඒක මේ උඩම එකකින් තමයි ලයිට් එක ඔන් කරන්නේ. හරි මේ ඔන්. ඊට පස්සේ අපි මේකේ තව පාට වෙනස් කරන්න පුළුවන්. පාට වෙනස් තියෙන. ඊට අමතරව අපි මේ තවත් බලන් දෙයක් තියෙනවා ලයිට් එක අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් තවත් දෙයක් තියෙනවා මේකෙන් මේ වගේ පාට ලයිට් එකක් වෙනවා. මේ වගේ පාට ලයිට් එකක් තමයි ඔයාලා බලාගන්න තියෙන්නේ. මෙතන තියෙන ෆෝන් එක හයි කරන්න ඔයාලා. ෆෝන් එක හයි කරලා මේක දාන්න. හරිද? හරි දැන් බලන්න වෙනස මම දැන් මේ ලයිට් එක පාවිච්චි කරලා තමයි දැන් වීඩියෝ එක ගැන ලයිට් එක අයින් කරන්නේ. එතකොට දැන් මං කරුවා. දැන් ලයිට් එක ආයේ දැන් ලයිට්. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ක්‍රියා කරන්න, ෂෙයා කරන්න. නෑ. ලැබුවා වූ මේ සිංහල දෙමළ අලුත් අවුරුද්ද මගේ යාළුවෝ හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තව ලස්සන වෙදකින් මම හැම ජය වේවා.